ඌට කියන්න මට කියලා ඌගේ අම්මා මතක් කරගන්න එපා කියලා. අම්මා මම යනවා. වෙලාවට බෙහෙත් බොන්න. මට මේ වෙලාවෙම මේ මගුලුත් වදිනවනේ අම්මපා. මට සීනේ උඹ කවද ලංකාවට ආවේ? ලයිට් බිල් කරා. කියන්න. අනේ මේ ඌට කියන්න මට කියලා ඌගේ අම්මා මතක් කරගන්න එපා කියලා. සර් මේ කාටද? අම්මට. ඔව්. ෂේ. මොකද්ද මං ඒ කිව්ව විදිය? බලන්නකෝ. එක දවසකට අම්මලගේ ගුණ කියන ෆොටෝ ෂෙයා කරන අපි අනිත් හැම දවසකම අම්මා කියන වචනේ වැරදිට යූස් කරනවා. ඇත්තටම අද දවසේ අම්මගේ හොඳ නොකිව්වත් කමක් නෑ. අනිත් දවස්වලට නොහොබිනා විදියට අම්මගේ කතා නොකිය ඉන්නවා. ඔබත් අම්මා කියන වචනය මැද්දේ මුසු වෙලා තියෙන ආදරේ රස හරි හැටි තේරුම් ගන්න. මහා මෙරට වැඩි ආදරේ රසත් අඩුවක් නොමැති සැරවර කම්මල රසත් මුසු කර දරුවන් වෙනුවෙන් කැපවෙන ආදරණීය අම්මේ ඔබට සුබ මව්වරුන්ගේ දිනයක් වේවා. මේ පණිවිඩය රසින් මැද රස මුසු කළ මයි ලේඩි වෙතින්..